යාළු හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ Huawei Honor 3C ෆෝන් එකක් කොහොමද software ගහන්නේ කියන එක. මේ මොඩල් එක ඇවිල්ලා Honor Hol-U19 කියන මොඩල් එක. ඉතින් අපි බලමු මේකට කොහොමද software ගහන්නේ කියලා. මේක SP Flash tool එක තමයි පාවිච්චි කරන්න යන්නේ. මොකද MTK වර්ගයටත් flash chip එකක් මේකේ තියෙන්නේ. ඊට අමතරව කියනවා නම් මේක ෆෝන් එක on කරාට පස්සේ මේකේ ලෝගෝ එක විතරයි එන්නේ on කරලා කොච්චර වෙලා තිබුණත්. ඉතින් ඒක නිසා තමයි මේකට අපි software දාලා බලන්න යන්නේ මේ කොහොමද repair එක කරගන්නේ කියන එක. මේ විදිහට on කරපුවම මේ විදිහට Honor කියලා ලෝගෝ එකම තියෙනවා. මේක මෙතනින් එහාට යන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් දුරට software issue එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ෆෝන් එකට කොහොමද software දාන්නේ කියලා. මේ විදිහට Honor logo එකේම මේක මුලින්ම අපි මේ folder එක open කරලා ඉවරලා Hol-U19 කියන එක right click කරලා extract කරගන්න මේ file එක. ඊට පස්සේ අපි SP Flash tool එක මේ folder එක open කරනවා. මේ ෆයිල් එක ඇතුළේ තියෙනවා ෆ්ලෑෂ් ටූල් කියලා එකක් තියෙනවා. ඒක අපි ඕපන් කරනවා ඩබල් ක්ලික් කරලා ඉවරලා. ඊට පස්සේ අපිට මේ විදිහට SP ෆ්ලෑෂ් ටූල් එක එනවා ඕපන් වෙනවා. අපි මේකේ තියෙන ස්කැටර් ලෝඩින් කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපි නැවත වාරයක් යන්න ඕනේ අපි එක්ස්ට්‍රැක්ට් කරගත්ත ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා ඒකේ තියෙන මේ Android scatter කියන ෆයිල් එක අපි ඩබල් ක්ලික් කරලා ඉවරලා ඕපන් කරගන්නවා. හරි. ෆයිල් එක ලෝඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ ඩවුන්ලෝඩ් බටන් එක දීලා මේක ස්ටාර්ට් කරන්න පුළුවන්. අපි ඩවුන්ලෝඩ් බටන් එක දුන්නට පස්සේ අපි මේ විදිහට එකපාරක් බැටරිය ඩිස්කනෙක්ට් කරලා දාලා ඉවරලා අපි USB කේබල් එක සම්බන්ධ කරනවා පරිගණකයට. ඔයාලට පේනවා ඇති ෆෝන් එක කනෙක්ට් වුණා.
ඔයගලන්ට පේන ඇති දැන් ෆෝන් එක සාමාන්‍ය ආකාරයට ඔන් වුණා. ඉතින් අපිට පුළුවන් SP Flash tool එක පාවිච්චි කරලා මේ වගේ MTK වර්ගයේ ෆෝන් එකකට software දාන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට අපිට like එකක් ලබා දෙන්න. අපේ channel එක subscribe කරපු නැති යාළුවෙක් නම් subscribe කරන්න. ඉතින් අපි දිගටම phone repairing සම්බන්ධ වීඩියෝස් දානවා. ඒවා බලන්න ඔයගලන්ට කැමැත්තක් තියෙනවා නම් දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න. ස්තුතියි.